Hi guys, welcome back to my channel. ඉතින් අද මම ඔයාලට කරන්නේ shopping haul වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන විශේෂත්වය තමයි මේ දේවල් හැම දෙයක්ම මට ගත්තේ මගේ husband Thailand Bangkok වලින් තමයි එයා මට මේ දේවල් ගෙනාවේ. ඉතින් ඒක තමයි මම අද මගේ වීඩියෝ එකේ පෙන්නන්නේ. ඉතින් වෙනස්ම experience එකක් මටත් මොකද එයා select කරන දේවල් මම ගොඩක් වෙලාට ගන්න දේවල් වලට වඩා වෙනස්. ඉතින් ඒක තමයි මම අද මගේ මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් නම් මගේ channel එකට subscribe කරන්නත් මේ වීඩියෝ එකට like කරන්නත් පහළ තියෙන like button එක subscribe button එක press කරන්න. එතකොට ඔයාලට පුළුවන් හැමදාම මේ වගේ videos enjoy කරන්න. ඉතින් අපි බලමු මොනවාද මගේ husband මට Thailand වලින් ගෙනාවේ කියලා. ඉතින් මේ තියෙන firstම dress එක මම ඔයාලට පෙන්නන්න මම දැන් අඳලා තියෙන මේක dress එකක්. ඉතින් මම පෙන්නන්නේ හරිම ලස්සනයි. and මේක තමයි මගේ කැමතිම ඇඳුම දැනට එයාගෙන ආපු. ඉතින් මේක ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මම පාටි එකකට පවා ඇඳලා like jewelry accessorize කරලා ඔයාලට පුළුවන් මේක පාටි එකට උනත් අඳින්න පුළුවන් dress එක. ඉතින් මම මේකට තමයි ගොඩක්ම කැමති. මේකේ material එක ගත්තොත් මම දන්නේ නැහැ මේ material එක මොකක්ද කියලා like very silky කියන අයන් කරන්න අවශ්‍ය නැති silk material එකක්. ඉතින් කලර් එකට මම ගොඩක් කැමති peach flowers තියෙනවා. ඉතින් මේක තමයි මගේ favorite ඇඳුම වෙන්නේ. මේක තමයි first දේ මම ඔයාලට මේ වීඩියෝ එකේ පෙන්නන. ඉතින් ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ t-shirt එක මට ලැබුණු navy blue t-shirt එකක් and with this graphic print cat කෙනෙක් ඉන්නේ. and මේකේ දාලා දෙනවා I dig my world කියලා දාලා දෙනවා. and මගේ husband ගොඩක් කලකට කැමති මේ වගේ prints දේවල් මම දැකලා දෙනවා මට ගොඩක් ගේනවා like බබාලාගේ and cartoon prints තියෙන ඒවා ගොඩක් කලකට යමට ගන්නවා. ඉතින් මේක තමයි මම ඔයාලට දෙවෙනියට පෙන්නන t-shirt එක වෙන්නේ. ඉතින් මේකේ prices මුකුත් mention කරලා නැහැ. නමුත් මම හිතන්නේ ලොකු ගාණක් වෙලා නැහැ. and Bangkok වල ඔයාලා දන්නවද දන්නේ නැහැ like ඔයාලා තුනක් විතර එකට ගන්න කොට ලාභිට ගන්න පුළුවන්. එකක් ගන්නවට වඩා ඒගොල්ලන්ගේ තියෙන්නේ t-shirts නම් t-shirts තුනක් හතරක් එකට තියෙනවා. ඉතින් ඒ pack එකම ගනිද්දි ඒකේ price එක ගොඩක් ලාභ වෙනවා. ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ t-shirt එකක්. මම ඔයාලට ඊළඟට t-shirts ඔක්කොම පෙන්නලා ඉවර කරලා ඊළඟට dresses සහ අනිත් items වලට move වෙනවා. ඉතින් මේක තමයි t-shirt එක. ඉතින් මම මේක මට ලැබුණ එක ගැන ගොඩක් කැමතියි. මේකේ දාලා තියෙන dream interests කියලා. මොකද මේකේ තියෙන්නේ bag එකක්. හරි print එක. ඉතින් මේකට මම ගොඩක් කැමතියි. white t-shirt එකක් and මේක ඇඳම හරිම ලස්සන look එකක් එනවා. white හින්දා color එක මගේ enhance වෙනවා. ඉතින් මේක තමයි ඊළඟට මම ඔයාලට පෙන්නන්නම්. මෙතනින් මේක ඇඳලා photo එකක් දාලා ඔයාලට පෙන්නන්නම්. and ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ t-shirt එකක්. and ඒකේ තියෙන මේ වගේ baby ළමයිට තියෙන print එකක් තමයි තියෙන්නේ. ඉතින් Thailand වල එයාලා ගොඩක් වෙලාවට ලොකු අයත් මේ විදිහට අඳිනවා and ගොඩක් වෙලාවට යාළගේ glitter items ඒ වගේ ලස්සන දේවල් බබල් විතර නෙවෙයි ලොකු අයත් අඳිනවා ඒ රටවල. ඉතින් මේක තමයි ඊළඟට එකමෙද තමයි මේක මට පොඩ්ඩක් ලොකුයි. ඉතින් ගොඩක් වෙලාවට මගේ husband මට මොන හරි ගනිද්දි එක දෙයක් තමයි චුට්ටක් ලොකුයි. යාගෙන හැමතිස්සෙම ගෙන දේවල් පොඩ්ඩක් ලොකුයි. ඉතින් මේක මගේ weight එක වැඩි වෙද්දි මට shape කරන්න පුළුවන්. නමුත් weight එක අඩු වෙද්දි ඇඟට චුට්ටක් ලොකු ගතියක් දැනෙනවා. ඒක තමයි ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ. and ඊළඟ එකක් t-shirt එකක් ලස්සනයි. එකක් මම අඳිනවා. ඉතින් මේ හැම දෙයක්ම මම denims එක සහ three quarters එක තමයි අඳින්නේ. ඊළඟට මේ Mickey Mouse print එක. ඉතින් මේකට මම ගොඩක් කැමතියි. හරිම ලස්සනයි. and මගේ බබාලත් මේ print එකට කැමතියි. ඊළඟට ඒකත් මට පොඩ්ඩක් ලොකුයි. ඉතින් ඒක තමයි එකම ප්‍රශ්නේ තියෙන මේ ඇඳුම් වල. ඉතින් ඊළඟට ඒ Mickey Mouse t-shirt එක. ඉතින් මම හිතන්නේ ඒ ටික තමයි t-shirts වලට එයාගෙන අල්ලලා තියෙන්නේ. ඉතින් මේ clip එක මම shoot කරන්න වීඩියෝ එකෙන් පස්සේ මට අමතකුණු දෙයක් වෙනවනේ. ඉතින් no makeup. ඒ තමයි මේ phone covers. ඉතින් මොකද මට හිතුණා මේක පෙන්නන්න. මොකද මේක තමයි මම එකම දේ ඉල්ලුවේ මට Thailand වලින් ගේන්න කියලා. ඉතින් මම හිතුවා මේ දේ include කරනවා කියලා. ඒ තමයි phone covers. ඉතින් මගේ phone එක 12 Pro Max කියන model එක තමයි මගේ phone එක. ඉතින් මේ මම දැන් දාලා තියෙන්නේ මට මගේ husband ගෙනත් දීපු cover එකක්. ඉතින් හරිම ලස්සනයි. ඉතින් Thailand වල
මැලේසියා තායිලන්ඩ් වල මම දැක තියෙන ගොඩාක් ලස්සන කවර්ස් තියෙනවා ග්ලිටර් කවර්ස්. ඉතින් මේක තමයි මම ඉල්ලපු එකම දේ මට ගේන්න කියලා මේක. ඉතින් මේ ගොඩක් ගෙනල්ලා. ඉතින් මම හිතන්නේ මට අවශ්‍ය වෙයි මෙච්චර ගොඩක් කියලා 4ක් ගෙනල්ලා තිනවා. and ඊළඟට මට විශ්වල දෙයක් තමයි මේ টොප් එක. ඉතින් මේ টොප් එක මම දැන් මම මෙතනින් දාන්නම් ඇඳලා. ඉතින් මේක මට පෙන්වන්න ඕනේ මොකද මම හිතන්නේ ගෙනාපු টොප්ස් වලින් මම ගොඩාක් කැමති টොප්ස් එකක් ගන්න හරිම ලස්සනයි. especially මේ ස්ලීව් එක සහ මේ මෙතන බටන් එක දාන්න තියෙනවා. ඉතින් මේකෙන් හරිම ලස්සන ලුක් එකක් එනවා. like work කරන කෙනෙක්ට වගේ අඳින්නත් පුළුවන්. and මම මෙතන ඇඳලා ඉන්නේ ඩෙනිම් එකකට. නමුත් මම හිතනවා මට black pant, white pant, colourful pant එකක් ඇඳලා එක එක විදිහට ස්ටයිල් කරන්න පුළුවන්. ඉතින් මේ දෙක මට පෙන්වන්න අවශ්‍ය වුණා මේ වීඩියෝ එකේදී. ඊළඟට මට ගෙනල්ලා තියෙනවා එක වගේ white dresses දෙකක්. ඒක තමයි එයාගේ ප්‍රශ්නේ. ගොඩක් වෙලාට එකම වගේ ඇඳුම් ගන්නවා සහ චුට්ටක් ලොකු ඇඳුම් ගන්නවා. මට ඒක තමයි පොඩි අවුලකට තියෙන්නේ. and ඒක ගත්තොත් ඒක චුට්ටක් වෙනස්. ඉතින් මේක මේ විදිහට තියෙන්නේ මම ඔයාලට ඇඳලා පෙන්නන්නම්. and material එක ගොඩාක් see through. ඒ හින්දා මේක පොඩ්ඩක් මට අඳිද්දි මොනවා හරි කළා යටට වැහෙන විදිහට තමයි අඳින්න වෙන්නේ. and මේ එක dress එකක්. and මේ දෙක එක වගේ වුණාට ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ white dress එක. මේක අඳින්න පුළුවන් මොකද මේකේ frill එකක් තියෙනවා මෙහෙම. and frill එක හින්දා see through ගතිය cover වෙනවා. and මේක off shoulder අඳින්නත් පුළුවන්. මේක මම try කරා tube එකක් විදිහට අඳින්නත් මේක හරිම ලස්සනයි මේ විදිහට ඇඳලා. ඉතින් මේක එක එක විදිහට style කරන්න පුළුවන්. මේකට තමයි මේ white dresses දෙකම ගත්තම මේකට මම ගොඩාක් කැමතියි. මම ඔයාලට මෙතනින් පෙන්නන්නම්. මේක මට පුළුවන් belt එකක් දාලා shoes දාලා පොඩ්ඩක් ලස්සනට එන විදිහට මේක ස්ටයිල් කරන්න පුළුවන්. අනිත් එකට වඩා අනිත් එක මට මේක මගේ ඇඟේ shape එකට ලස්සනට ගැලපෙනවා. මම ඔයාලට මෙතනින් පෙන්නන්නම්. ඉතින් ඒ දෙක තමයි ඊළඟට මට ඔයාලට පෙන්නන්න තියෙන white dresses. ඊළඟට මට ගෙනත් තියෙනවා ඒක තමයි එකම ප්‍රශ්න එක වගේ ඇඳුම් ගන්නවා. මම හිතන්නේ at least එහෙම ගන්න එක. ඉතින් මේ වගේ two pants. ඉතින් මේ වගේ pants දෙකක් එකම වගේ ගෙනත් තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් tight මට. ඉතින් ටිකක් uncomfortable. ඒකද මම මේක තාම ඇඳේ නැහැ. ඉතින් මම පොඩ්ඩක් බර අඩු වුණාම අඳින්න සමහරට පුළුවන් වෙයි. නමුත් ඒක හරියම හොඳයි casual නැත්නම් ගෙදරට උනත් අඳින්න පුළුවන් ලස්සන pants දෙකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඊළඟට මම ඔයාලට පෙන්නන shirts මොනවද මට ගෙනල්ලා තියෙන්නේ කියලා. shirts I don't know why he bought me so many white stuff. ඉතින් whiteම තමයි ගෙනල්ලා තියෙන්නේ. ඒ උනාට ඒක හොඳයි. මොකද white කියන්නේ ඕනම දෙයක් එක්ක අඳින්න පුළුවන්. ඕනම දෙයක් එක්ක match කරන්න පුළුවන් කලර් එක තමයි white කියන්නේ. ඉතින් මේ shirt එකට මම ගොඩක් කැමතියි. මේක මම ඇඳ ගොඩක් සැරයක් ඇඳලා. මේ දවස්වල මම අඳින්නෙම මේ ඇඳුම්. ඉතින් ඇඳලා තමයි මම දැන් මේ අද ඔයාලට පෙන්නන්නේ. මම ඔයාලට මෙතනින් පෙන්නනවා. ඉතින් මේකට ගොඩක් කැමතියි. මෙතන two pockets දෙකක් තියෙනවා. ඉස්සරහින් pockets දෙකක් එන විදිහට තමයි තියෙන්නේ. material එකත් හරිම cotton නෙවෙයි. පොඩි වෙන්න අඩු මම හිතන්නේ viscose වගේ. මම හරියට දන්නේ නැහැ. රෙදි කියන material ගැන කතා කරන්න දන්නේ නැහැ. ඒ වගේ material එකක් and white ම නෙවෙයි. ඔයාලට පේනවා ඇති මේක white මේක off white. ඉතින් මේකට මම ගොඩක් කැමතියි shirt එකක් and sleeve එකත් හරිම ලස්සනයි බලන්න. ස්ලීව් එක මෙහෙම රෝල් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙන් හරි ලස්සන ලුක් එකක් එනවා. posh ලුක් එකක් එනවා. ඉතින් මේකට මම ගොඩක් කැමතියි. මම ඔයාලට මෙතනින් පෙන්නන්නම් ඇඳලා. and ඊළඟට පෙන්නන්න තියෙන එකත් white shirt එකක් and මේකත් හරිම stylish. මේකත් ගොඩක් ලස්සනයි. මේකට මම ගොඩක් කැමතියි. මේක මම try කරා නමුත් මට තාම එළියට අඳින්න උනේ නැහැ. ඒ තමයි මේ ස්ලීව් එක. ඉතින් මේ ස්ලීව් එක හරිම වෙනස්. ඔයාලට පුළුවන් මම මේක try කරා. මේක දිගට දාන්නත් පුළුවන්. ඒ වගේම roll කරලා දාන්නත් පුළුවන්. හරිම වෙනස් stylish white top එකක්. ඉතින් ඒකටත් මම ගොඩක් කැමතියි. ඉතින් ඒව තමයි මම ඔයාලට පෙන්නන්න තියෙන ඇඳුම් විදියට මට පෙන්නන්න තියෙන. ඊළඟට මම ඔයාලට පෙන්නන්න මොනවද මට ගෙන ආපු අනිත් items කියලා. ඉතින් ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් මට මොනවද ගෙන ආ දෙන shoes සහ bags මොනවද කියලා. ඉතින් පළවෙනි දේ තමයි pair එක. ඉතින් මම මේක gym එකට දානවා. ඉතින් මේ කලර් එකට මම ගොඩක් කැමතියි. මේක Adidas pair එකක්. and මේක made in Indonesia.
ඉන්ඩෝනේෂියා කියන්නේ මේක ස්ටෝර් එකෙන් තමයි Adidas ස්ටෝර් එකෙන් ගන්න එකක්. ඉතින් මේක ඉතින් ඔයාලා කියන්නේ මේ කලර් එක කොහොමද කියලා මම නම් ගොඩක් කැමතියි. මට ඕන වුණා like මගේ ළඟ තියෙනවා ගොඩක් white blue like ඒ වගේ කලර්ස් තමයි මගේ ළඟ තිබුණේ. ඉතින් මම හරිම කැමතියි like මේ වගේ luminous colours දෙයක් මට ගෙනාවට. ඉතින් මේක මම gym එකට දාන shoes දෙක. එයා ගෙනාවට පස්සේ තමයි මම මේක පටන් ගත්තේ. හැමදාම දැන් හරිම comfortable. මගේ තියෙන ඒවට වඩා හරිම comfortable and බර ගොඩක් අඩුයි මේකේ. ඉතින් ඒක එයා මට ගෙනාවු දෙකක්. මගේ husband මට ගෙනාවු. and ඊළඟට මම ඔයාලට කියන්නම් මේකට මම කැමති නැහැ. මේ දෙක I don't like it. ඉතින් මම මේකට වැඩි කැමති නැහැ. මම සමහර වෙලාවට එළියට දාන ළඟට යනකොට එළියට යනකොට ඉතින් එක වගේ පෑර් දෙකක් එහෙම තමයි ආ ගන්න ගොඩක් වෙලාවට එකම එකෙන් කලර්ස් ගොඩක් ගන්න ඒ වගේ තමයි ගන්න. ඉතින් මේක හරි හෙවි මේ අඩිය ගොඩක් හෙවි ඒ හින්දා මම එච්චර කැමති නැහැ. කම්ෆර්ටබල් නැහැ. and චුට්ටක් මට මගේ size එක 37 නමුත් මට පොඩ්ඩක් ලොකුයි වගේ එකක් දැනෙනවා. ඉතින් ඒ දෙක තමයි මම ඔයාලට ඊළඟට පෙන්නන්නේ. and ඊළඟට මේ දෙකට මම කැමතියි. and මේ දෙක මම select කරේ over the phone මම video call එකෙන් තමයි මම select කරේ මම මේක ගන්න කියලා කිව්වා. ඉතින් මේකට මම ගොඩක් කැමතියි. කලයකට කැමතියි. ඒත් මම තාම එළියට දැම්මේ නැහැ. එකම දේ තමයි මේක පොඩ්ඩක් අර ඇවිදිද්දි චුටි uncomfortable ගතියක් දැනෙනවා. මොකද මේ අඩිය ගොඩක් බරයි. ඉතින් මම තියෙන මගේ shoes වලට වඩා පොඩි අර නිකන් බර ගතියක් දැනෙනවා කකුලට. ඒක එක දෙයක්. ඉතින් මේ pair එක ඊළඟට මේ කලර් එක මම මේක ෆෝන් එකෙන් දැක්ක වීඩියෝ කෝල් එකේ. ඉතින් මම ගන්නකෝ එකම දේ තමයි මේකේ මේ fake Gucci logo එක තියෙනවා. ඉතින් ඒක හින්දා පොඩක් මම දාන්න අකමැති ගතියක් තියෙනවා. නමුත් මේ කලර් එකට මම ආසයි. මම මේක දැම්මා දෙසරක් විතර මම දැම්මා. ඉතින් ලස්සන කලර් එකක් and comfortable කකුලට. ඉතින් මේ ඒ ටික තමයි මට shoes වලින් මගේ husband ගෙනල්ලා තියෙන්නේ. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් bags වලින් පළවෙනියට මම ඔයාලට පෙන්නන්නම් මේ bag එක. ඉතින් මේක මම ගොඩාක් කැමතියි. ඇත්තටම මම මේක සිංගප්පූරුවේදී මේකේ white color එක බලලා මට ගත්තේ නැහැ. මොකද white එක මෙතනින් පොඩක් කැඩිලා තිබුණ හින්දා මම ඒක විතරමයි ඒගොල්ලන්ගේ ළඟ තිබුණේ. ඉතින් ගන්න බැරි වුණ එකක් තමයි මම මේක husband කිව්වෙත් නෑලුව එයා select කරලා ගෙනල්ලා තියෙන. ඉතින් මේකට මම ගොඩාක් කැමතියි මේ print එකට. මම හිතන්නේ ඒක හරියම rich. එකම දේ තමයි එච්චරම quality. but මගේ husband කිව්වා මේක like 12000 විතර වුණා කියලා bag එක. නමුත් මේ zipper එක එච්චර quality නැති ගතියක් ටිකක් තියෙනවා. නමුත් ඒක ප්‍රශ්න නැහැ. එළියෙන් ගොඩක් ලස්සනයි. ඉතින් මම මේක දානවා එළියට යද්දී. ඉතින් මේක ගෙනම දාසින්ද මම ගොඩක් සැරයක් මේක දැම්මා. ඒක and ඊළඟට මගේ husband මට ගෙනත් දෙනවා මේ bag එක. මේක මට කිව්වා pure leather bag එකක් කියලා. ඉතින් මේකට මම ගොඩාක් කැමති වුණා. මේකේ ලොකුම දේ තමයි මේ ඇතුලේ bag එකක් තියෙනවා ගොඩාක් ලොකුයි. ඉතින් ගොඩාක් දේවල් දාන්න පුළුවන්. ඉතින් මේක තමයි මේක ගෙනාපු දවස්වල ඉඳන් මම මේක තමයි use කරේ. මොකද shawl එකටත් හරිම comfortable and ගොඩාක් දේවල් දාන්න පුළුවන්. PDA bag එකක් and මේ color එක ඕනම ඇඳුමකට යනවා. ඒක dark brown සහ මේ leather brown එක තියෙන. ඉතින් මේක ඕනම ඇඳුමකට ගියා. ඉතින් මේක තමයි මම දිගටම දැම්මේ. එකම දේ තමයි මම මේක දාන එක නවත්තපු. මේකේ leather ගඳ එනවා. ඒ කියන්නේ තාමත් හරිම ගඳයි. කියන්නේ මේක leather හින්දා ගඳයි. ඉතින් මට අයින් කරා ටික දවසක් ගියාම ඒක යයිද කියලා බලන්න. ඉතින් ඔයාලට මේ වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් leather bags use කරලා ඒවයි අර නිකන් leather එක තෙමුනම එන්නේ ඒ වගේ ගඳක් එනවා. ඒක ඔයාලා මොනවද කරේ කියලා ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා පහලින් මෙන්ෂන් කරන්න. and තවත් දෙයක් තමයි ඔයාලා දැන් මගේ මේ වීඩියෝ එක ඉවරයි. මම හැමදේම පෙන්නලා ඉවරයි. ඉතින් ඔයාලා කියන්න මට කොහොමද මගේ හස්බන්ඩ්ගේ selection වලට ඔයාලා කැමතිද? ඔයාලා කැමතිද මගේ husband කොහොමද මට select කරලා ඇඳුම් ගෙනත් තියෙන්නේ කියලා පහලින් mention කරන්න. මම කැමතියි දැනගන්න ඔයාලගේ අදහස් මොනවද කියලා. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් මම ආයෙ ඔයාලා හමු වෙන්නම්. I'll see you on next week. Bye bye.